අපේ රිසිපීස් සිංහල මගේ YouTube නාලිකාවට ඔබ සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ රසට සැරට සැමන් කරියක්. මේ සැමන් කරිය මම පොල් කිරි එකතු කරලා හදන්නේ. එන්න බලමු මේකට හදන්න අවශ්‍ය දේවල්. මම ලොකු සැමන් ටින් එකක් අරගෙන තියෙනවා. උකු පොල් කිරි කෝප්පයයි, තක්කාලි ගෙඩියයි, කරපිංචා, ලූණු, අල ගෙඩියක් මේ වගේ චුට්ටක් පොඩියට කපා ගන්න ඕනේ. සුදු ලූණු ගොරක කැබැල්ලක්, අබ, සූදුරු, මාදුරු, උළුවල්, මිරිස් කුඩු, කා කුඩු, කොත්තමල්ලි කුඩු. අපි මුලින්ම භාජනයකට අල, ලූණු, තක්කාලි, ගොරකා, කා කුඩු, මිරිස් කුඩු ඒ ටික එකතු කරගමු. මම මේක එක එක ද්‍රව්‍ය දානකොට රෙකෝඩ් කරා. ඒක රෙකෝඩ් වෙලා නැහැ. ඔයාලට පේනවා ඇති මම මොනවද දාලා තියෙන්නේ කියලා. දැන් මම සැමන් වතුර ටික එකට එකතු කරගන්නවා. දැන් අපි මේක හොඳට මිශ්‍ර කරගමු. තෙල් ටිකක් රත් වුණාට පස්සේ අබ, උළුවල්, සූදුරු, මාදුරු ඒ ටික එකතු කරලා මම චුට්ටක් බෙද ගන්නවා. ඒකම කරපිංච රම්ප ඒ ටිකත් එකතු කර ගන්නවා. සුදු ලුණු ටිකක් දාගන්න. දැන් මම ලුණු ටිකත් එකතු කරගන්නවා. ලුණු ටිකත් බැදුනට පස්සේ මම මිරිස් කුඩු චුට්ටක් තෙලට එකතු කරගන්නවා. එතකොට තමයි අපේ මේ කරිය එක ලස්සන පාටක් එන්නේ. මේ අවස්ථාවේ මම මිශ්‍ර කරලා තියාගත්ත මිශ්‍රණය එකතු කරගන්නවා. අපි මේක හොඳට මිශ්‍ර කරලා වහලා තියන්න ඕනේ. මේ අල ටිකක් තැම්බෙන්න ඕනේ. මම මේ අවස්ථාවේ සැමන් ටික එකතු කරේ නැහැ. සැමන් එක මම අන්තිමට තමයි එකතු කරන්නේ. මම මේ කිරි එකට ගම් මිරිස් කුඩු සුවල්පයයි, අමු මිරිස් ටිකයි එකතු කරගන්නවා. ඒකම අපේ සැමන් ටික මම මේ වගේ කෑලි කඩලා අරන් තියෙන්නේ. දැන් මම මේ අවස්ථාවේ මේක චුට්ටක් හොඳට ඇඳි ගාලා ඉවර වෙලා පොල් කිරි ටික එකතු කරගන්නවා. ඔබ මගේ channel එක පළවෙනි වතාවට බලන කෙනෙක් නම් මගේ channel එක subscribe කරලා නැතිනම් පාලින් තියෙන subscribe button එක press කරන්න. ඒ සමගම තියෙන bell button එක press කරන්න. එතකොට මම වීඩියෝ upload කළ සැනින් ඔයාට notification එයි. මගේ වීඩියෝ miss කරන්නේ නැතුව ඔයාලට බලන්න පුළුවන්. අපි නැවත වාලා තියමු. අල ටිකක් තව තැම්බෙන්න ඕනේ. මේ විදිහට සැමන් ඔද්ද ඇදුවම හරිම රසයි. ඇත්තෙම අපි අදලා කෑවා ගොඩාක් රසට තිබ්බ මේ ඔද්ද. දැන් අපි අල චුට්ටක් තැම්බිලා තියෙන්නේ. ඒ නිසා අපි මේ අවස්ථාවේ අපේ සැමන් ටික එකතු කරගමු. මේ වගේ සැමන් එක අරගෙන අපි තනින් තන තියාගන්න ඕනේ. නැත්නම් වේලස්සනින් සැමන් ටික එකතු කරොත් අල තැම්බෙනකන් ඒ ටික දිය වෙලා යනවා. ඒ නිසා අන්තිම අවස්ථාවේ තමයි අපි සැමන් ටික එකතු කරගන්නේ. දැන් අපි සැමන් එක එකතු කරලා එකපාරක් උතුරන්න තියලා ඊට පස්සේ අපි ගින්දර හොඳටම අඩු කරලා මත ගින්නේ තියමු.
දැන් මම මේ අවස්ථාවේ බෙදපු තුනපා ටිකක් එකතු කරනවා. මේක එකතු කරාම තමයි සැමන් ඔබ්ද සුවඳයි ඒ වගේම හරිම රස. ඔයාලා එක වතාවක් හරි මේ වගේ අදලා බලන්න. අදලා බලලා ඔයාලගේ වටිනා කමෙන්ට්ස් එක පාලා කමෙන්ට්ස් බොක්ස් එකේ සඳහන් කරන්න. දැන් අපේ රසවත් සැමන් කරිය ලෑස්ති. ඔබත් මේ වගේ ගෙදර අදලා බලන්න. ඔබ මගේ මේ රෙසිපියට කැමති නම් මේ වීඩියෝ එක ලයික් කරලා යාළුවොත් එක්ක ෂෙයා කරන්න. නැවත මෙවන් රසවත් රෙසිපි එකේ නමුවනතුරු ඔබ සියලු දෙනාට සුබ දවසක්.